සුබ දවසක් ඔබට. සාදරයෙන් පිළිගන්නවා Pathfinders Diary YouTube channel එකට. ලංකාව කියන සුන්දර රටේ ඇති සුන්දර ස්ථාන ඔබත් සමග දැක බලා ගන්නත් එම ස්ථානවල වැදගත්කම වගේම එම සුන්දර ස්ථාන දැක බලා ගන්න යන්නේ කොහොමද කියලා අපි ඔබත් සමග කතා කරනවා. Pathfinders අපි ලංකාවේ දෙවන රාජධානිය පොළොන්නරුව රාජධානියට ඇවිත් පොළොන්නරුවෙහි ඇති සොළොස් මස්ථාන පිළිබඳව සිදු කරන වැඩසටහන් මාලාවේ දළදා මළුව ප්‍රදේශයේ ඇති සොළොස් මස්ථානයට අයත් සිද්ධස්ථාන පිළිබඳවයි අද සොයා බලන්නේ. මීට පෙර වැඩසටහන්වලදී අපි පොළොන්නරුවේ ඓතිහාසික වැදගත්කමත් සොළොස් මස්ථානයන් පිළිබඳවත් පොත්ගුල් විහාරය පිළිබඳවත් කතා කරා. පොත්ගුල් විහාරය හැර සොළොස් මස්ථානයට අයත් අනිකුත් සියලුම සිද්ධස්ථානයන් පවතින්නේ මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් පාලනය වන ආලාහන පිරිවෙන ව්‍යාපෘති භූමි පරිශ්‍රය තුළයි. අංක 1 ශිව දේවාලයට ආසන්නව තරමක් උස් බිමක් ආශ්‍රිතව සැලසුම් කොට ඇති දළදා මළුව හෙවත් පූජනීය චතුරස්‍රය එහි ඇති වාස්තු විද්‍යාත්මක සහ කලාත්මක බවින් පරිණත ගොඩනැගිලි කිහිපය හේතුවෙන් සංචාරකයන්ගේ අවධානයට නිතැතින්ම ලක් වෙනවා. පනා බැමිවල ආධාරයෙන් තැනුණු සිවුරැස් මළුවක මනා ලෙස සංවිධානය කර ඇති මෙම ගොඩනැගිලි සමූහය අතර රාජ්‍ය සමයන් කිහිපයක ඉදිවුණු දළදා මැදුරු 2ක් හෝ 3ක්ද විසිතුරු වටදාගයක්ද සැතපෙන ප්‍රතිමා ගෘහයක්ද නිශ්ශංක ලතා මණ්ඩපය නමින් හැඳින්වෙන දුර්ලභ සැලසුමෙන් හෙබි ගොඩනැගිල්ලද ගල්පොත සෙල්ලිපිය ලෙස ප්‍රකට සෙල්ලිපියද වෙනවා. මළුවට පිවිසීම සඳහා පියගැට පන්ති 2ක් එහි බටහිර සහ නැගෙනහිර පාර්ශව ඔස්සේ දක්නට ලැබෙනවා. මෙම සිද්ධස්ථාන නැරඹීමට පැමිණෙන දෙස් විදෙස් සංචාරකයන්ගේ පහසුව පිණිස සියලුම සිද්ධස්ථානයන් අසල එම සිද්ධස්ථානයන් පිළිබඳව සඳහන් කර තිබීම නැරඹීමට පැමිණෙන දෙස් විදෙස් සංචාරකයන් හට දැනුම සහ සිද්ධස්ථානයන්හි වැදගත්කම දැනගැනීමට මහඟු පිටුවහලක් වෙනවා. ඒ වගේම මෙම සිද්ධස්ථානයන් පිළිබඳව දැනුවත් කරන මාර්ගෝපදේශකයන්ගේ සහයද ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. අටදාගේ නිශ්ශංක ලතා මණ්ඩපයට එක එල්ලේ උතුරෙන් ඇති ගොඩනැගිල්ල වන මෙය මහා විජයබාහු රජතුමා විසින් තනවන ලද දළදා මන්දිරයයි. ගඩොලින් තැනූ පාදමක් මත ගල්කණු සහ ගඩොල් බිත්ති ඉදිකිරීමෙන් සැකසූ මෙම දළදා මන්දිරය ප්‍රතිමා ගෘහයක කාර්යභාරයද උසුලා තිබෙනවා. මෙහි ඇතුළත කුටිය වන ගර්භ ගෘහයෙහි හිටි බුද්ධ ප්‍රතිමා 3ක් පිහිටා තිබූ බවට සාධක ඇති නමුත් අද දක්නට ලැබෙන්නේ මධ්‍ය ප්‍රතිමාව පමණයි. ගොඩනැගිල්ල තුළ ඇති ඇතැම් ගඩොල් කණු ඉතා සියුම්වත් අත්‍යාලංකාර වූත් කැටයමින් යුක්තයි. අටදාගේ ටැම්සර්සාලන ගටයකින් නැගී නැමී නැමී යන නටුවකින් යුත් ලතා මෝස්තරයත් කෙමින් වැඩි තනි පිරිමි රූ හා ගැහැණු රූ බවට හෝ පෙම්වතුන් යුගලයන්ගේ රූ බවට හෝ පත්වන නැතහොත් එවැනි රූ දරා සිටින වක් වූ ලිය පහුරත් පිළිබඳ කැටයම් මෝස්තරය අනුරාධපුරයේ සහ මිහින්තලයේ පැරණි ස්තූපවල වාහල්කඩ කැටයම් සිහිපත් කරන සුළුයයි මහාචාර්ය සෙනරත් පර්ණවිතානයන් පවසනවා. දළදා වහන්සේ සහ බුදුන් වහන්සේගේ පාත්‍රධාතුව තැන්පත් කර තිබෙන්නට ඇත්තේ උඩුමහලේ. එම මහල දැවයෙන් තනා තිබෙන්නට ඇති බැවින් ඒ පිළිබඳ සාධක කිසිවක් මෙකල දක්නට ලැබෙන්නේ නෑ. මීට යාබදව ඇති දෙමළ බසින් රචිත සෙල්ලිපිය විජයබාහු රජතුමාගේ වේල්ලක්කාර කුලී හමුදාව විසින් දළදා වහන්සේ ආරක්ෂා කරනු ලබන බව සඳහන් ඓතිහාසික ලියවිල්ල වෙනවා. වටදාගේ පූජනීය චතුරස්‍රයෙහි ඇති වඩාත් සිත්ගන්නාසුළු ගොඩනැගිල්ල මෙයයි. මෙය නිශ්ශංකමල්ල රජතුමා විසින් තැනූ රත්නගිරි වටගය බව මෙම වටදාගෙයි ඇති සෙල්ලිපියක සඳහන් වෙනවා. එසේ වුවත් මහාචාර්ය සෙනරත් පර්ණවිතානයන්ගේ අදහස අනුව ඊට පෙර පටන් පැවති වටදාගයට නිශ්ශංකමල්ල රජතුමා විසින් ඇතැම් එක්කිරීම් කරන්නට ඇති බවයි. එය එසේනම් සෙල්ලිපියෙහි සඳහන් නිශ්ශංකමල්ල රජතුමාගේ ප්‍රකාශය පිළිගැනීමට අසීරු වෙනවා. වටගය හෙවත් වටදාගය යනු දාගැබක් මැදිකොට තැනූ ගෘහයක්. දාගැබ සඳහා තැනූ වෘත්තාකාර සැලැස්මෙන් යුත් ගෘහය ඉදිකර ඇත්තේ වෘත්තාකාර සැලැස්මෙන් යුත් වේදිකාවක් මතයි.
එම වේදිකාවේ ඉවුරු ඉහළ සහ පහළ තීර දෙකකට බෙදා කැටයම් යොදා ඇති අතර පහළ තීරෙහි ස්තම්භ අතර විවිධ ඉරියව්වලින් සිටින සිංහරූපද ඉහළ තීරයෙහි ස්තම්භයන් අතර විවිධ විලාශගත් වාමන රූපද දක්නට ලැබෙනවා. මෙම වේදිකාව මතට පිවිසෙනු සඳහා එහි උතුරු පැත්තෙන් අත්‍යාලංකාර පියගැට පෙළක් වෙනවා. එහි සඳකඩ පහන කොරවක්ගල් සහ පියගැට පුවරු අතොරක් නැතිව කැටයමින් සරසා තිබෙනවා. වේදිකාවේ සිට ඊට ඉහළ බිම් මට්ටමක පිහිටි වටදාගයට පිවිසීම පිණිස සතරපසින් අලංකාර කැටයමින් ගැවසුණු තවත් පියගැට පන්ති 4ක් තියෙනවා. දාගැබ සහිත ඉහළ බිම් මට්ටමේ පිටතින්ම ඇත්තේ වටේට පිහිටි ගල් කුළුණු එකිනෙකට සම්බන්ධ කරමින් දිවෙන ගල් වලින් කරපු වැටක්. එකිනෙකට හේතු වන කුඩා මල් මෝස්තරයකින් මෙම වැට මුළුමනින්ම සරසලා තිබෙනවා. වැටට ඇතුළතින් වටතාගේ පියස්සට උරදුන් ගඩොල් බිත්ති දක්නට ලැබෙනවා. මෙම බිත්තිත් ඊට පිටුපතින් සහ ඇතුළතින් නැති ගල් කුළුණුත් ආධාර කොටගෙන කොනිකාකාර පියස්සක් මුලදී මධ්‍යයේ වූ දාගැබ සහිත ගොඩනැගිල්ල වැසෙන පරිදි තිබෙන්නට ඇති. වටදාගේ මධ්‍යෙහි තිබෙන කුඩා ගඩොල් දාගැබ් 4 අසලින් ගලින් නෙළූ හිඳි බුද්ධ ප්‍රතිමා 4ක් තිබෙනවා. මෙම ප්‍රතිමාවල විශේෂත්වය නම් ඇඟට ඇලුණු සිවුරේ රැලි දක්වා නොතිබීමත් හිසෙහි බොකුටු කෙහෙරැල් දක්නට නොලැබීමයි. මෙහි ප්‍රධාන පියගැට පාමුල ඇති නාගරාජ මුරගල් අතිශයින් සියුම් වූත් අලංකාර වූත් නිර්මාණයන්. මේවා අනුරාධපුර අවධියේ අවසානයට අයත් බැව් විශ්වාස කරනවා. මෙහි ඇති පියගැට පන්ති සියල්ලෙහිමත් පොළොන්නරුවෙහි ඇති පියගැට පන්ති බොහෝමයකත් දක්නට ලැබෙන සඳකඩ පහන්වල අනුරාධපුර යුගයේ සඳකඩ පහන්වල දක්නට ලැබෙන ඇත් අස් සිහ ගව යන සතුන් 4 දෙනා අතරින් ගවයා දක්නට ලැබෙන්නේ නැහැ. ඊට හේතුව ශිව දෙවියන්ගේ වාහනය වීම හේතුවෙන් හින්දුන් විසින් ගවයා පූජනීයත්වයෙන් සැලකීමයි. සිංහයා දක්නට ලැබෙන්නේද පොළොන්නරුවේ සඳකඩ පහන් ස්වල්පයක පමණයි. සිංහයා ශිව දෙවියන්ගේ භාර්යාව වන පාර්වතී දේවියගේ වාහනය වීම හේතුවෙන් පයට පෑගෙන සඳකඩ පහනට සිංහයා යෙදීමට කලාකරුවා තරමක් මැලි වූ බව මෙයින් පෙනෙනවා. හැටදාගේ වටදාගේ ඉදිරියේ ඇති තරමක් විශාල වූ ගොඩනැගිල්ල හැටදාගේ යනුවෙන් හඳුන්වනවා. මෙයට හැටදාගේ යන නම ලැබුණේ සිංහල පෑ 60කින් මෙම ගොඩනැගිල්ල තනා නිම කළ බැවින් බව සඳහන් වෙනවා. සිංහල පෑ 60ක් යනු එක් දිනක්. මෙම ගොඩනැගිල්ල තැනීම සඳහා ඒ වින විට පැවති වෙනත් ගොඩනැගිලි වලින් ගලවාගත් කොටස් භාවිතා කළ බව පෙනී යනවා. ඇතුළු කොටසකින් සහ ප්‍රවේශ ශාලාවකින් යුත් මෙයද දළදා සමිඳුන් වඩා හිඳවීම සඳහා දෙවනුව නිර්මාණය කළ ගොඩනැගිල්ල ලෙසද සැලකෙනවා. නිශ්ශංකමල්ල රජතුමා මෙය තමන්ගේ නිර්මාණයක් බව සෙල්ලිපිවල සඳහන් කර ඇතත් සමහර ඉතිහාසඥයන්ගේ මතය වන්නේ මෙයද පරාක්‍රමබාහු රජතුමා විසින් සාධන ලද්දක් බවයි. මහා පරාක්‍රමබාහු රජතුමා දන්තධාතුන් වහන්සේ රුහුණෙන් ලබාගෙන මෙහි තැන්පත් කොට දළදා පෙරහැරද පවත්වා එයට පුදසත්කාර කළ බව වංශකථාකරුවෝ පවසනවා. පහත මාලය සඳහා කළුගල්ද ඉහළ මාලය සඳහා දැවද භාවිතා කරන්නට ඇතැයි විශ්වාස කරන මෙම ගොඩනැගිල්ලෙහි ආලින්දයෙහි හුණුගලින් නිර්මාණය කරන ලද වාදකීන් සහ නැටුම් ශිල්පීන්ද ඇති බැවින් එය පෙරහැරක ලක්ෂණ පෙන්නුම් කරනවා. දිගින් අඩි 120ක් සහ පළලින් අඩි 90ක් පමණ වන මෙම ගොඩනැගිල්ලෙහි පිළිම වහන්සේලා 3 නමක් දක්නට සිටිනවා. දළදා වහන්සේ තැන්පත් කර තිබෙන්නට ඇත්තේ දැනට කිසිදු සාධකයක් ඉතිරි නොවන පරිදි විනාශ වී ඇති දැවයෙන් තනා තිබෙන්නට ඇතියැයි සැලකෙන ඉහළ මාලයෙහි. ථූපාරාම පිළිමගය ලංකා තිලකයෙහි සහ තිවංක පිළිමගයෙහි වහලේ හැඩයට සමානකමක් දක්වන වහලයකින් යුක්තයි. මෙම පිළිමගය බුදු පිළිම වන්දනාව සඳහා සකස් කර ඇති විහාරස්ථානයක්. වහලද ආරුක්කු හැඩයෙන් යුතුව හුණු බදාම යොදා ගඩොලින්ම තනා තිබෙනවා. ගෙඩිගේ ක්‍රමයට අයත් පිළිමගයක්. ගඩොලින් කළ පියස්සක් සහිතව මේ දක්වා විනාශ නො වූ එකම පිළිමගයයි.
ඇතුල් වන දොරටුව අශ්වලාඩමක හැඩය ගන්නවා. ඝන බිත්ති වලින් යුක්තයි. මෙම ගොඩනැගිල්ල මහා විජයබාහු රාජ්‍ය සමයට අයත් බවටද මතයක් පවතිනවා. මෙහි සැලැස්ම හින්දු දේවාලයන්හි දක්නට ලැබෙන්නාක් මෙන් ගර්භගෘහ, අන්තරාල මණ්ඩප යන අංගත්‍රයන්ගෙන් සැදුම් ලබනවා. ප්‍රතිමා ගෘහයක්ද වන ථූපාරාමයෙහි ඇතුළතම කුටිය වන ගර්භගෘහයෙහි ගඩොලින්ම තැනූ හිඳි පිළිම ප්‍රතිමාවක් තියෙනවා. එය දෙපසෙහි වූ ශෛලමය හිටි බුද්ධ ප්‍රතිමාවන් අනුරාධපුර අවධියට අයත් වනවා. මේවා පොළොන්නරු අවධියේම හෝ ඉන් පසු කලෙක ගොඩනැගිල්ල තුළ තැන්පත් කරවන ඒවා කියලා හිතන්න පුළුවන්. ගොඩනැගිල්ලෙහි පිටුපස කොටසේ පියස්ස ශිඛර ආකාරව ගඩොලින් ගොඩනගා තිබෙනවා. බිත්තිවල පිටපාර්ශවය ලංකාතිලක ප්‍රතිමා ගෘහයත් තිවංක පිළිමයකයත් මෙන් දිව්‍යමය වාසභවනයන්ගේ අනුරූප වන විමාන කැටයමින් සරසා තිබෙනවා. ගොඩනැගිල්ල බාහිර පෙනුමෙන් දිව්‍ය වාසභවනකට සමකිරීම මෙහි අරුමන වූ බව පෙනෙනවා. ඇතුළත ඇති පිළිම වහන්සේගේ නෙත්වලට හිරු එළිය ලැබෙන අයුරින් සකස් වූ කවුළු තිබිලා තියෙනවා. ගඩොල් මතුපිට හුණුපදාමයෙන් සකස් කළ රූප තවමත් ශේෂව පවතිනවා. ශතවර්ෂ 5කට ආසන්න කාලයක් අතහර දමා තිබූ මෙම නිර්මාණයන් මේ තාක්කල් පැවතීම එකල වාස්තු විද්‍යාවේ දියුණුව පිළිබඳ කදිම නිදසුන්. එසේම මෙම ස්ථානයට පැමිණෙන්නන්ගේ සිත් පහන් කරනු වස් ඉතා සෞන්දර්යාත්මක ලෙස මෙම පිළිම ගෙවල් වල බාහිර අලංකාරය ඇති කිරීම සඳහා විවිධාකාරයේ රූප යොදා සකස් කර ඇති බව මහාවංශයේහිද දක්වා තිබෙනවා. සත්මහල් ප්‍රාසාදය. මෙම සත්මහල් ප්‍රාසාදය ගඩොලින් සකස් කරන ලද දුර්ලභ ගණයේ නිර්මාණයක්. එහි ඉහළ මහලයට නැගීම සඳහා යොදාගත් පඩිපෙළවල් දක්නට තිබෙනවා. ස්තූප විශේෂයක් ලෙසද සඳහන් වන මෙම ගොඩනැගිල්ලට සමාන ගොඩනැගිලි උතුරු තායිලන්තයේද ඇති නිසා දළදා මළුවට වෙනස් ආකාරයේ නිර්මාණයක් ඇතුළත් කිරීමේ අපේක්ෂාවෙන් මෙය සාදවා ඇති බවද සඳහන් වෙනවා. බුදුදහම ව්‍යාප්ත වූ ආසියාවේ ගිනිකොන දිග රාජ්‍යයන්හි මේ හා සමාන වූ ගොඩනැගිලි දක්නට ඇති නිසා එම රටවල් සමග පැවති සම්බන්ධතා තහවුරු කරන නිර්මාණයක් වශයෙන්ද විශ්වාසයක් පවතිනවා. අනුරාධපුර යුගයේදී මෙම හැඩයගත් ගොඩනැගිලි තිබූ බව මහාචාර්ය සෙනරත් පර්ණවිතාන මහතා සඳහන් කර තිබෙනවා. නිශ්ශංක ලතා මණ්ඩපය. නිශ්ශංකමල්ල රජතුමා විසින් ධර්මය ශ්‍රවණය සහ දළදා වහන්සේ වන්දනාමාන කිරීම සඳහා මෙය යොදාගත් බව සෙල්ලිපියක සඳහන් වෙනවා. අනුරාධපුරයේ ජේතවනාරාමය අසල ඇති නිර්මාණවලටද සමාන අයුරින් ගල් ගරාදි වැටකින් වටකර ඇති මෙම මණ්ඩපය මැද්දේ කුඩා චෛත්‍යයක් තිබෙනවා. එසේම තුන් තැනකින් වක්ව නෙළුම් පෙති රටාවෙන් නිර්මාණය වී ඇති මෙම මණ්ඩපයෙහි ගල් කණුවල මුදුන විකසිත වන නෙළුම් පොට්ටුවක සිරිය ගන්නවා. ස්වභාවිකත්වයත් ගෘහ නිර්මාණ ශිල්පයෙහි ඇති සම්මත සැලැස්මත් යන දෙකෙහි සම්මිශ්‍රණයක් මෙම නිර්මාණයන්ගෙන් පිළිඹු වෙනවා. මෙහි සැලැස්ම සහ නිර්මාණශීලීභාවය හෙළ කලාකරුවාගේ ශිල්පීය නිපුණතාවය පැහැදිලි කරන නිදර්ශනයන් වෙනවා. පාත්ෆයින්ඩර්ස් අපි පොළොන්නරුවට ඇවිත් සොළොස් මස්ථානයන් පිළිබඳව සිදු කරනු ලබන වැඩසටහන් මාලාවේ අද අපි කතා කරේ සොළොස් මස්ථානයන්ට අයත් සිද්ධස්ථානයන් අතරින් දළදා මළුවට අයත් සිද්ධස්ථානයන් පිළිබඳවයි. අද දින සිදු කරන ලද මෙම සංචාරක සටහන ගැන ඔබට දැනෙන දේ පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවමත් Pathfinders Diary YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එනවා. ඔබට සුබ දවසක්.